අපි වෙඩින් එකකට වගේ යද්දී සාරි එක අඳින්න එකම විදිහටනේ. මම හිතුවා අද වෙනස් විදිහට සාරි එක ඇඳලා ඔයගලන්ට පෙන්වන්න ඕනේ කියලා. ඉතින් අන්ඩර්ස්කර්ට් එක සාරි ජැකට් එක ඇඳලා ඔයා දාන මේකප් එක මුලින්ම දාගෙන හා ස්ටයිල් එක දාගෙන තමයි සාරි එකක් අඳින්න අපි ලෑස්ති වෙන්න ඕනේ. ඒ වගේම ඔයා දාන හයි හීල් එක නම් ඒ වගේම ඔයා මොකක් හරි සෙරප්පු දෙකක් දානවා නම් ඒ දෙක දා ගන්න ඕනේ. ඒ වගේම සාරි එක හොඳට අයන් කර ගන්න ඕනේ. දැන් මම මේ විදිහට මගේ සාරි එක අන්ඩර්ස්කර්ට් එකට යට කරනවා. හොඳට මතක තියාගන්න ඔයා මේක දවස පුරාම ඇඳගෙන ඉන්නවා නම් ඔයාගේ අන්ඩර් පැන්ට් එකට යට කරන්න එපා. අන්ඩර්ස්කර්ට් එකට විතරක් යට කරන්න. ඔයා මේ විදිහට පින් එකක් ගහ ගන්න ඕනේ. ඊට පස්සේ මම ඔයාලන්ට පෙන්නන්නම් සාරි එක මේ විදිහට වටම අන්ඩර්ස්කර්ට් එකට යට කර ගන්න ඕනේ. ඉතින් මං කලින් කිව්වා වගේ ඔයා මේක අනිවාර්යෙන් හොඳට අයන් කරගන්න. සාරි එක හොඳට අයන් කරගන්න එක ගොඩක් වැදගත්. ඊට පස්සේ වටම යට කරගෙන මේ විදිහට සාරි එකේ පොට අපි හදා ගන්න ඕනේ. ඒකේ රැලි ඔයා කැමති ගානට ෆ්ලීට් තියා ගන්න පුළුවන් කැමති පළලකට. ඊට පස්සේ මේක හොඳට පින් එකකින් රඳව ගන්න ඕනේ. ඉතින් මේකේ පොටේ දිග ඔයා කැමති විදිහට හදා ගන්න පුළුවන් ඔයාට. ඉතින් මේක ගොඩාක් දිගට සාරි එකේ පොට ගන්න එපා. එතකොට ලස්සන නැහැ. මම මේ විදිහට පොට හදා ගන්නවා. ඊට පස්සේ පොට අරගෙන මම මගේ වම් අත පැත්තට තමයි දාගන්නේ. මොකද මට හුරු අත ඒ පැත්ත නිසා මම මේ විදිහට වම් අත පැත්තට මෙන්න මේ විදිහට දා ගන්නවා සාරි එක. මේ විදිහට පොට අර ගන්නවා. මම ආයෙත් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට දා ගන්න ඕනේ. ඒ දාගන්නේදී දැන් මට මෙතන මුලින්ම කියන්න ඕනේ මගේ සාරි ජැකට් එකේ net එකක් තමයි මගේ බෙල්ල හරියෙන් තියෙන්නේ. අපි පින් එකකින් රඳව ගනිද්දි කවදාවත් net එකට පින් එක ගහන්න එපා. එතකොට net එක damage වෙනවා. net එක ඉරෙන්න බලනවා. ඒ නිසා net එක මඟ හරවලා අනිත් fabric එකක් තියෙනවා නම් ඒකට පින් එක ගහ ගන්න බලන්න හැමතිස්සෙම. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට මම පොට ඉස්සරහට දාගෙන තියෙනවා. දැන් ඔයගලන්ට මම පෙන්නන්නම් කොයි විදිහටද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔගේ පින් තියනවා නම් ඒව ගලවලා අයින් කර ගන්න. ඔයාලට කරදර ඒවා තියෙනවා. හරි. දැන් මෙන්න මේ විදිහට අපි ඉස්සරහට එන ෆ්ලීට් හදා ගන්න ඕනේ. හොඳට පැහැදිලිව බලන්න කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ සාරි එක අඳින්න අපි අඳින අනිත් සාරියටත් වඩා ගොඩක්ම ලේසි. දැන් අපි දාගත් ඉස්සරහා පොට වැහෙන විදිහට තමයි අපි මේක අඳින්නේ. දැන් මෙන්න මේ විදිහට ෆ්ලීට් හදා ගන්න ඕනේ. මම බෙල්ට් එකක් ගත්තා සාරි එකෙන් ඉනට දාන්න. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ සාරි එක ගොඩක් කෙට්ටු කෙනෙක් නම් ඉනින් වගේ අඳින්න. එතකොට තමයි ගොඩාක් ලස්සන. ඉතින් මම ටිකක් මහත කෙනෙක් නිසා මම සාරි එක ගොඩක් පහලින් ඇඳ නැහැ. මොකද මට හිතුණා එතකොට කැත වෙයි කියලා. මොකද දැන් මම ගොඩාක් මහත් වෙලා ඒ නිසා. ඉතින් මේ ඔයගොල්ලෝ කෙට්ටු කෙනෙක් නම් මේක මේ ස්ටයිල් එක ඇත්තටම හරිම ලස්සනයි. මම මේ විදිහට බෙල්ට් එකක් ගත්තා. ඉතින් ඔයගේ ජැකට් එක සිල්වර් කලර් නම් සිල්වර් කලර් එකෙන් ගන්න. මම ගත්තේ ගෝල්ඩ් කලර් එකෙන්. මොකද මගේ සාරි එකට මැච් වෙන විදිහට මම බෙල්ට් එක තෝරගත්තා. ඉතින් මේ විදිහට තමයි අඳින්නේ ෆයිනල් ලුක් එක මේක. ඉතින් ගොඩාක් ලස්සනට තියෙනවා. ඔයගලන්ට ෆන්ක්ෂන් එකකට වෙඩින් එකකට යනවා නම් වෙනස් විදිහකට මේ විදිහට සාරි එක ඇඳලා යන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් හැමදාමත් වගේ මාත් එක්ක රැඳලා ඉන්න ඔයාලා හැමෝටම ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් තව දවසක හමු වෙමු.